හෙලෝ හෙලෝ අම්මේ අම්මේ මේ පැත්ත මේ පැත්ත මේ පැත්ත කැමරාව හරවන්න හරවන්න හරවන්න. හරිද? මොකද? මොකද දැන් ඔය මොකද මූණ? මුකුත් නෑ. මුකුත් නෑ නෙමෙයි කියන්නේ ඇයි? මුකුත් ඇයි නෑ මොකද කිව්වනේ. ආයෙ තාත්තා එක්ක රණ්ඩු කරගත්තා. උඹලගේ මේ පාර මොකද්ද? උඹලගේ තාත්තා හැමදාම අපේ උන්ට බයිනවා. අන්තිමට වතුර උකුරක් දෙන්නේ නෑ ඉතින්? අපේ උන්. අයියෝ. හැමදාම දැන් ඇයි අඬන්නේ? මං අඬන්නේ. මං මොන ඉතින් ඔය අඬන්න දේවල් නෑ අඬන්නේ ඇයි ඉතින්? හරි හරි දන්නවා දන්නවා ඔක්කොම නෑ ගැන දන්නවා. අපේ උන් හොඳයි කියලා උඹ දන්නවනේ. හරි දැන් ඔයා අඬන්නේ ඇයි කියන්නකෝ. වෙඩින් එකට යන්න ඔය බෑ. අහලා දෙන්නානේ නිකන් පොඩි උන් දෙන්නෙක් වගේ අනේ. දැන් අපිටත් 25 පැනලා ඔයාලා තාම ඔය මරා ගන්න එක නවත්තන්න පිස්සු. මරා ගන්නේ නෑ බං. හැමදාම මේ මේ මේවා හරි දැන් ඇවිල්ලා කෝ දැන් තාත්තා ඉන්න තාත්තට දෙන්න. තාත්තා හරි හරි තාත්තට දෙන්න. තාත්තා ඉන්නවා. තාත්තා දෙන්න තාත්තට දෙන්න. තාත්තට දෙන්න. මං දෙන්න. මෙන්න. බොරුවට. අඬනවා. ඇයි? ඔයාට පාඩුයි.